3D Max වල අපි මෙතන මේ විදිහට මේ ඔබ්ජෙක්ට් වලින් වැඩ කළා. නමුත් අපි මේක අවසන් ප්‍රතිඵලයක් විදිහට රෙන්ඩර් කළේ නැහැ. ඉමේජ් එකක් ගන්න විදිය කළේ නැහැ. මෙතන ඇත්තටම කියන්නේ මේ අපි වැඩ කරන තැනක් මෙතන. අපේ ෆයිනල් ප්‍රොඩක්ට් එකේ ඉමේජ් එක මිරලා හොඳ ක්වොලිටි එකකින් අපිට ගන්න පුළුවන්. මෙතන මේ පෙන්වන්නේ නිකන් දල හැඩයක් විතරයි. මේකට අපි මේ තියෙන රූපේ රෙන්ඩර් කරගන්න වෙනවා. ඒකට මෙතන අයිකන් එකක් තියෙනවා රෙන්ඩර් ෆ්‍රේම් කියලා. එතනින් ගන්න පුළුවන් රෙන්ඩර් ප්‍රොඩක්ෂන් කියන එකෙන්. ඒකට ෂෝට් කට් එක F9 කී එක ගහුවනම් මේක මේ විදිහට රෙන්ඩර් වෙන ඉමේජ් එකක් විදිහට. මේක අපිට මෙතන සේව් කරගන්න පුළුවන්. සේව් ඉමේජ් මෙතන ගියා නම් මේ අයිකන් එකෙන් අපිට අපේ කම්පියුටර් එකේ අපිට අවශ්‍ය තැනක මෙතන නමක් දීලා JPG විදිහට PNG විදිහට ඩාක ඒ විදිහට ගන්න පුළුවන්. වඩාත් හොඳයි JPG සේව් කරගත්තා නම්. මෙතන නමක් දෙනවා සේව්. මේ සෙටින් හොඳයි අපිට ඕකේ. මේක මේ විදිහට සේව් වෙලා තියෙනවා ඉමේජ් එකක් විදිහට. අපිට දැනට ඒ ප්‍රමාණවත් මේක වීඩියෝ එකක් විදිහට සේව් කරගන්න විදිහ අපි ඊට පස්සේ බලමු. මේ අපි අදපු සරල හැඩතල වලට තවත් මොඩිෆිකේෂන් එකක් දෙන්න පුළුවන් සරල විදිහට. මේක මොඩිෆයි කරලා අපිට වෙනත් හැඩයක් මේකෙන් හදාගන්න පුළුවන්. එහෙම කරන්නේ මේ ටැබ් වලින් දෙවෙනි ටැබ් එක තියෙනවා මොඩිෆයි කියලා. අපි කලින් ගියා මේ තියෙන පැරාමීටර්ස් ටික වෙනස් කරගන්න. නමුත් ඒකේ පුළුවන් තව වැඩිපුර මොඩිෆිකේෂන් දෙන්න. ඒවා දෙන්නේ මේ ලිස්ට් එකේ. මොඩිෆයි ලිස්ට් කියලා තියෙනවා. මේකේ මෙහෙම කරන්න පුළුවන් වැඩ ගොඩාරියක් තව තියෙනවා. මම මේ එතන මෙහෙම තිබුණාට මොකුත් මෙතන නැහැ. ඔබ්ජෙක්ට් එක අපි සිලෙක්ට් කරන්න ඕනේ. ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කළාට පස්සේ මේකේ තියෙන එකට කරන්න පුළුවන් දේවල්. මේ ගොඩාරියක් තියෙනවා. මේ ඕන එකක් අපිට මෙතන මුල් අකුර ටයිප් කළා නම් සර්ච් කරගන්න පුළුවන්. මම B අකුර ගහනවා. මෙතන bend කියලා එකක් තියෙනවා. bend නමන්න. bend. එතකොට මේ මෙතන තියෙන කොටුවේ box කියලා අපිට තියෙනවා මේ ඔබ්ජෙක්ට් එක. ඒකට උඩින් layer එකක් විදිහට මේ අපේ දෙවෙනි පියවර bend කියලා වැටලා තියෙනවා. මේක පියවර විදිහට උඩින් උඩට දෙන්න පුළුවන්. ඒක උඩින් තව එකක්. ඒ වගේ මොඩිෆිකේෂන් දෙන්න පුළුවන්. දැන් අපි ඉන්නේ bend කියන පියවරේ. දැන් ඒකේ පැරාමීටර්ස් මේ වැටලා තියෙනවා. ආපහු box එකට ගියොත් අර box එකේ අපි පරණ දැකපු මූලිකම පැරාමීටර්ස් ටික එනවා. හරි. bend එක බලමු. මෙතනින් අපිට තියෙනවා bend angle කියලා එකක්. එතකොට මේක නැමෙනවා මේ විදිහට. direction මොන පැත්තටද නැමෙන්නේ කියන එක. මොන axis එකටද මොන කේන්ද්‍රය වටාද නැමෙන්නේ කියන එක. sit කියන එක අපිට තමයි හරියන්නේ මේකට. දැන් මෙන්න මේක බැලුවොත් ඔයාලට පේන්නේ මේ තැඹිලි පාටින් පෙන්නන එකක්. ඒක බොහොම හොඳට නැමිලා තියෙනවා. නමුත් අපේ box එකේ විදිහට නැමිලා නැහැ. අපිට මේ තැඹිලි පාටින් තියෙන විදිහට නම ගන්න ඕනේ. නමුත් මේ හැඩය ඇවිල්ලා නැහැ හරියට. ඒක වෙලා තියෙන්නේ විශේෂ දෙයක් හින්දා. අපි ආපහු box එකට යමු. මම මේ bend කියන එක පොඩ්ඩක් height කරගන්නවා. මෙතන මේ ඇහැක් තියෙන එකෙන් ඒක height කරගන්න පුළුවන් ඒ පියවර. දැන් අපි box එකේ ඉන්නේ. මෙන්න මේ box එක මෙතනින් උඩ බැලුවා නම් අපිට default shading කියලා තියෙනවා. ඊට මෙහායින් shaded කියලා තියෙනවා. මේවා වෙනස් කරගත්තා නම් අපිට මේක පෙන්වන ආකාරය වෙනස් වෙනවා. එකක් තියෙනවා wireframe කියලා. මේක F3 ගහුවනම් wireframe එකෙන් shaded view එකට එනවා. මේ විදිහට. මේ wireframe විදිහට තියෙනකොට අපිට පේනවා මේක හැදිලා තියෙන්නේ මේ රූපේ හැදිලා තියෙන්නේ මේ ඉරි වලින්. මේ ඉරි හින්දානේ මේ රූපේ හැදිලා තියෙන්නේ. හරි. එතකොට මෙන්න මේ box එකේ parameters අපි වෙනස් කරනකොට මේ දිග පළල හැදුවා අපි. උස. එතකොට යටින් තිබුණා මෙතන length seg කියලා එකක්. ඒව වෙනස් කළේ නෑ අපි. අපි ඒක වෙනස් කරලා බලමු. මෙතන length segments කියන එක තමයි මේ seg කියලා දාලා තියෙන්නේ. මෙතනින් මේ වැඩි කරගන්න පුළුවන්. එතකොට මේ රූපේ හැදිලා තියෙන මේ ඉරි ගාන වැඩි වෙනවා. මේ විදිහට මේ segment වැඩි වෙන තරමට අපේ ඔබ්ජෙක්ට් එක quality වෙනවා. එහෙම නැත්නම් smooth වෙනවා. නමුත් අපේ මේ ඩිසයින් එක අපි 3D වලින් කරන දේ ගොඩාක් සංකීර්ණ එකක් නම්
එතකොට අපේ මේ සෙග්මන්ට් ගන්න ගොඩාක් වැඩි වුණාම අමාරුට සෙග්මන්ට් 10 ගාන කෝටි ගානක් තියෙන වෙන්න ඕන. එතකොට අර අපේ ෆයිල් එක බර වැඩි වෙනවා. ෆයිල් එක හිර වෙන්න බලනවා. ඒකින්ද වඩාත්ම හොඳයි අපිට අවශ්‍ය කරන ප්‍රමාණයට පමණක් අවම වශයෙන් සෙග්මන්ට් තියාගෙන වැඩ කරගෙන යන එක. මෙහෙම ගොඩාක් වැඩි වුණාම ෆයිල් එක බර වැඩි වෙනවා. දැන් මම මේ බටන් ගැන කියා දුන්න කලින් මතක ඇති. මෙන්න මෙතන මේ ඊතල දෙකක් තියෙනවා. මේ ඊතල දෙක මෙහෙම අඩු වැඩි කරන්න පුළුවන් ඩ්‍රැග් කරලා. එහෙම නැත්නම් මෙතන ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඊතල දෙක උඩ රයිට් ක්ලික් කළා නම් මේක 0 වෙනවා. දැන් මේ සෙග්මන්ට් කියන තැන රයිට් ක්ලික් කළාම මේක අවමාගයකට එනවා. අවමාගය 1යි. නේ. ඒ කියන්නේ අපි මේ බොක්ස් එක හදාගන්න සෙග්මන්ට් අවම වශයෙන් එකක් ඕනේ තුන් පැත්තටම. XYZ කියන තුන් පැත්තටම. ඒක මෙතනින් වැඩි කරන්න පුළුවන් අපිට. ඔය. හරි. දැන් මේක දැන් මේ අපි wireframe එකකින් ඉන්නේ. අපි shaded එකට යමු. මෙහෙම shaded view එක. shaded view එකට ගියාම අපිට මේ segment බලා ගන්න විදිහක් නැහැ. මෙහෙම පෙන්වන්නේ නැහැ. දැන් මේ ගොඩක් තියෙන වෙලාවට අපිට පෙන්වන්නේ නැහැ. නමුත් එහෙමත් පුළුවන් F4 ගැහුවනම් edge faces කියන තැනට එනවා. මෙතන shaded view එකේ ඉන්නේ edge faces on වෙලා තියෙන්නේ. එතකොට අපිට shaded view එකේම අර wireframe එක segment එක පෙන්වනවා. F4. හරි. මම මේවා අවම තියා ගන්නවා. ආය අපි අර bend කියන එක දෙමු. B අකුර ගෙවුවනම් bend. angle එක දෙන්න පුළුවන්. හැඩි හරියට එන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන මේ height එකේ segment මදි නිසා මම ආපහු යනවා box එකට. box එකට ගිහිල්ලා මෙතන height segment වැඩි කරනවා. මෙහෙම. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන box කියන එකේ ඉන්නකොට මෙතන යට තියෙනවා show end result කියලා icon එකක්. ඒ කියන්නේ අවසන් ප්‍රතිඵලය පෙන්වන්න කියන්නේ. ඒක on කරගත්තා නම් අපිට මේකේ අවසන් ප්‍රතිඵලය පෙන්වනවා. bend උනාට පස්සේ වෙන ක්‍රමය. ඔන්න දැන් අපේ හැඩේ ටිකක් ඇවිල්ලා තියෙනවා. අපි height segment තව වැඩි කරමු. ගොඩක් වැඩි කරන්න මේක බොහොම smooth quality හැඩයක් එනවා. box එක මම පොඩ්ඩක් හීනි කරගන්නවා වඩා පැහැදිලි වෙන්න මේ විදිහට. ආයෙ bend එකට ගිහිල්ලා මම බලවනම් බොහොම හොඳට ඒක වැඩ කරනවා දැන්. මොකද අපිට segment ප්‍රමාණවත් පරිදි තියෙන හින්දා. ඩිරෙක්ෂන් එක දිශාව මේ බෙන්ඩ් කියන එකනොත් ගොඩක් වැඩ කරන්න පුළුවන්. මොකද මේ බෙන්ඩ් කියන එකත් අපිට ඇනිමේෂන් එකක් විදිහට රෙකෝඩ් කරන්න පුළුවන්. මේකේ ඇනිමේෂන් දෙන්න පුළුවන්. ඔයාලා දැකලා ඇති ඔය ඇඩ්වර්ටයිස්මන්ට් වල එහෙම නිකන් ඔය මොන හරි ප්‍රොඩක්ට් එකක් පැක් එකක් බොක්ස් එකක් වගේ ඇවිල්ලා ඩාන්ස් එකක් වගේ විදිහ ඇනිමේෂන් එකක් තියෙනවනේ ඒ ගොඩක් වෙලාවට මේ බෙන්ඩ් එකෙන් විතරමයි කරලා තියෙන්නේ ඔය විදිහට. ඒක ඇනිමේෂන් කරන්න පුළුවන්. මෙතන ඊට පස්සේ මේ අපි බෙන්ඩ් වෙන ඇක්සිස් එක තියෙනවා. Z එක තමයි අපිට හරියන්නේ. ඒ වගේම අපිට මෙතන යටින් තියෙන ලිමිට් ඉෆෙක්ට් කියන එක. ඒකෙන් එහෙම අපිට ලිමිට් කරගන්න පුළුවන්. කොටසකට විතරක් මේ බෙන්ඩ් එක බලපාන විදිහට අවශ්‍ය නම් දැනට අවශ්‍ය එකක් නෑ ඔයාලට. ඒක අයින් කරා නම් සම්පූර්ණ එකටම බෙන්ඩ් එක බලපානවා. මේක අපිට මෙතනින් හයිට් කරගන්න පුළුවන්. මේ බෙන්ඩ් කියන එක මෙතනින් මේ ත්‍රිකෝණයෙන් ඕපන් කරගත්තා නම් ඒක ඇතුලේ තියෙන සෙන්ටර් ගිස්මෝ කියලා එකක්. ඒවා සිලෙක්ට් කරගත්තා නම් මේක අපිට මේ බෙන්ඩ් එක මෙහෙම පාලනය කරන්න පුළුවන් කොතනද මේක තියෙන සෙන්ටර් එක කියන එක. ඒක දැනට උවමනාව එකක් නෑ. ඒකින්ද එච්චර හිතන්න එපා. ඒක ගැන නැත්තම් පැටලෙයි. දැන් මේ සරල විදිහට මේක කරගෙන යමු. හරි. දැන් මම මේක අයින් කරනවා. මේ ලේයර් එක මේ පියවර අයින් කරනවා. මෙතනින් ඩස්බින් එක ක්ලික් කරලා delete. දැන් ආයෙත් අපි බොක්ස් එකට ආවා. තව එකක් මෙතන දෙනවා ලිස්ට් එකෙන් T අකුර ගහලා tape. tape කියන එක වල දන්නවා නිකන් tape වෙනවා කියන්නේ නිකන් රහලන දානවා නැත්නම් උල් කරනවා වගේ හැඩයක්. tape amount එකක් දුන්නා නම් මේ විදිහට අපිට උල් කරගන්න උල් හැඩයක් ගන්න පුළුවන්. ඊට පස්සේ යට දෙනවා curve කියලා මේක වක්‍රාකාරව කරගන්න පුළුවන්. මේ විදිහට දෙපැත්තටම ධන ඍණ ගියා නම් දෙපැත්තටම යන්න පුළුවන්. ඒකේ තර වගේ ඇක්සිස් තියෙනවා. අපිට හරියන එක ඉසෙට් තමයි. ඒ වගේ අරක වගේම ලිමිට් කරන්න පුළුවන්. මේ විදිහට අවශ්‍ය ප්‍රමාණය විතරක් දෙන්න පුළුවන්. කරන්න පුළුවන්. හරි දැන් අපි මේ මෙතනින් modify list එකේ modification එකක් දාගත්තා මෙතන layer එකක් විදිහට. අපිට කැමති නම් මෙහෙම තව layers විදිහට පියවරවල් ගොඩක් මේකට add කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. අපි දැන් ආයෙත් අර bend එකක් B අකුර ගහලා යනවා. bend. දැන් මේ layers විදිහට ආයෙත් ඒකත් වැටලා තියෙනවා. ඒකත් අපිට මෙහෙම දෙන්න පුළුවන්. දැන් tape වෙලක් තියෙනවා. bend වෙලක් තියෙනවා මේ විදිහට. හරි. මේ දෙකම මම අයින් කර ගන්නවා delete. ඊළඟට අපි යමු T අකුර ගහලා tape කළා twist කියන අපි කරගෙනවා කියන එක angle එක මේ වගේ අපිට මේක twist කරන්න අවරන්න පුළුවන්. මෙතන bias කියලා තියෙනවා. bias කියන්නේ මොන පැත්තට වඩා බර වෙලාද මේක ඇඹරිලා තියෙන්නේ කියන එක. මේ විදිහට හදා ගන්න පුළුවන්. මේකත් ලිමිට් කරන්න පුළුවන් අර වගේ. හරි ඊළඟට අපි තව modify එකක් බලමු. modify list ගියා. S අකුර එතනින් අපි දෙනවා stretch ආදීමකට ලක් කරනවා. මෙහෙම ගත්තාම
මේක රබර් එකක් වගේ අපිට ඇදලා චොප් කරලා හදා ගන්න පුළුවන්. ඒවත් අපිට අර මොකක් හරි ඩිසයින් එකකට කොටසක් මේ වගේ හැඩයක් වුණා වුණොත් ස්ට්‍රෙච් යොදාගෙන ඒක මොල්ඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඇනිමේෂන් එකකට ගන්නත් පුළුවන් මේක මේ විදිහටම. ස්ට්‍රෙච්. ඒකේ ස්ට්‍රෙච් වෙන ගතිය මෙතනින් ඇම්ප්ලිෆයි කියන එකෙන් අඩු වැඩි කරගන්න පුළුවන් තව. උපරිම කරගන්න පුළුවන්. මේ මැටීරියල් එකේ හැටියට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒතර වගේ ලිමිට් කරන්න පුළුවන්. ස්ට්‍රෙච්. හරි දැන් තව එකක් බලමු. මේක ටිකක් විශේෂ එකක් මීට වඩා ටිකක් වෙනස් ආකාරයක එකක්. බලමු. ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරනවා. ස්ට්‍රෙච් කියන එක අයින් කරනවා මෙතනින්. modify list එන්න අකුර ගහලා noise එකක් ගන්නවා. මේක වඩා හොඳයි අපි වෘත්තයකට වගේ ගෝලයකට දාගත්තා නම් මම මේක delete කරලා අපි අඳගමු ස්පෙයාර් එකක් තනින් දාගෙන මොකද රේඩියස් සෙග්මන්ට් ගන්න වැඩි කර ගන්නවා ටිකක් උඩ වැඩි කරගත්තා 100ක් විතර දාගමු. හරි modify list ගියා and noise එක මෙහෙම දාගන්න. එතනින් මෙහෙම seed කියලා තියෙනවා වැඩි කරන්න පුළුවන්. එතන tractal කියන එක on කරනවා මම. roughness එක වැඩි කරනවා. irritation වැඩි කරනවා. ඊට පස්සේ මෙතනින් stretch කියලා තියෙනවා XYZ පැති තුනට. මම ඒවා මෙහෙම වෙනස් කරනවා. එතකොට noise කියන එක අපි සාමාන්‍යයෙන් ගත්තොත් ഘോഷා වගේ එකක් නේ. මෙතන roughness එකක්. එහෙම නැත්නම් අර ඒකාකාරී ගතිය නැති කරලා දෙන නිකන් එකක් තමයි මේක වෙන්නේ. නිකන් ස්වභාවික දේවල් හදාගන්න ගල් පර්වත වගේ දේවල් හදාගන්න ඉතින් ගොඩක් ගන්න පුළුවන් ඔය අභ්‍යවකාශ දේවල් ග්‍රාහක කැලි වගේ හදනකොට ගොඩක් මේක ප්‍රයෝජනයට ගන්නවා. සමහරව මේ ඔය වතුර වගේ ඒවා වතුර හදන්න වෙනම ක්‍රමයක් තියෙනවා 3D Max වල. ඒ කියන්නේ ස්වභාවික වතුර විදිහටම. නමුත් එහෙම කරන්න නැතුව සරලව හදා ගන්න සමහරව මේ වගේ noise එකක් දාලා පොඩ්ඩක් කොහොම මේක ඇනිමේට් කරලා වතුර කියලා පෙන්නනවා පොඩ්ඩක් එහෙම. හරිම වැඩක් නෙමෙයි නමුත් අර ලේසියෙන් කරන්න පුළුවන් වැඩක්. මේකෙන් කොහොමද කරන්න තියෙන්නේ noise එකක් එහෙම නැත්නම් rough ගතියක් ගන්න එක. මේකේ තව තියෙන විශේෂත්වයක් තමයි මෙන්න මෙතන පහලින් animation කියලා කොටසක් තියෙනවා. ඒකෙන් අපිට animate දෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනින් අපිට මේක විශේෂයෙන් අපි animate කරන්න නැතුව මේක click කළා නම් animate කරන්න පුළුවන්. මේ විදිහට. මෙතනින් play කළා නම් මේ play button එකෙන් මේක නිකම්ම animate වෙනවා මේක. මෙතනින් frequency කියලා තියෙනවා. ඒක අඩු වැඩි කළා නම් මේක අපිට මේ චලනය වෙන වේගය අඩු වැඩි කරන්න පුළුවන්. බොහොම slow යන විදිහට හදා ගන්න පුළුවන්. නැත්නම් speed යන විදිහට හදා ගන්න පුළුවන් මේ විදිහට. මේ වගේ rough ගතිය මම ටිකක් අඩු කර ගන්නවා. ඔය වගේ slow දෙනවා ටිකක්. මම පුළුවන් දේවල් හදා ගන්න පුළුවන් අපිට. noise මේක වඩා පැහැදිලි කරන්න මම මෙතනින් තව වැඩක් කරනවා නම් ප්ලේන් කෑල්ලක මේ නිකන් චතුරස්‍ර කෑල්ලකට කොටසකට G අකුරෙන් අපි මේ ග්‍රිඩ් එක අයින් කරගමු. නිකන් ප්ලේන් කොටසකට මේක දීලා බලමු මොකද වෙන්නේ කියලා. සෙග්මන්ට් ගන්න පොඩ්ඩක් වැඩි කරගත්තා. මෙතන 60ක් විතර දෙන්න. මේ වගේ. ඊට පස්සේ modify list එකෙන් noise. fractal on කළා roughness වැඩි කරලා ටිකක්. XYZ වැඩි කළාම මේ
මෙන්න x පැත්තට රෆ් ගතිය ආවා y පැත්තට z පැත්තට අර පොළොව වගේ දෙයක් හදා ගන්න උනත් මේක පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් වෙලාවට ඇනිමේට් ඔන් කළොත් ඒකෙත් අර වගේ